කොළඹ ඉන්න කට්ටිය එක තමයි වැදගත්ම සෙට් එක. නේද ඔක්කොම එකතු වෙලා මේ නුරින් දාත්තේ වලින් සල්ලි. ඔව්. එතන මෙතන අර වත්තේ වැඩ නැති මිනිස්සු එකතු වෙලා සල්ලි දාලා තියෙනවා. කොළඹ ඉඳලා සල්ලි වෙලා තියෙනවා. සාමාන්‍ය වැඩ කරන මිනිස්සු. ඒ අතර මේ හැමෝම රුපියල් 1350 බෙන් දවසේ වැටුප පරිත්‍යාග කරලා තියෙනවා 54 දිනක එකතු වෙලා. මේක මේ සල්ලි ටික බැංකුවේ අපේ ජාතික ගොඩනැගීමේ අරමුදලට දාපු රිසිට් එක මේ තියෙන්නේ. අර අවසක පඩිය. හරි.